අයිබංකේලා විසඩ් YouTube channel එකේ ඊළඟ video එකට ඔයගොල්ලෝ සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා. අපි මේ video series එකේ කතා කරන්නේ enterprise application එක develop කරන එක Java ත් එක්ක. එතකොට මම කලින් video එකේදී කතා කරා Spring Boot කියන්නේ මොකද්ද? Spring Boot වලට පොඩි introduction එකක් ගත්තා. අද video එකේදී අපි කතා කරන්න යන්නේ Spring Boot එක පාවිච්චි කරන Thimbleweave කියන template engine එක ගැන. එතකොට Spring MVC ත් එක්ක අපි व्यू एक जनरेट करना मे Thimbleweave के टेम्पलेट इंजिन का वेड करना अभी है ना वीडियो के बल मुखद मे Thimbleweave के Thimbleweave के कथाकरण को अट मुड़ कथाकरण मे मॉडल व्यू कंट्रोल के आर्किटेक्चर के मम गीसतीलांट पोटी एक्सप्लेनेशन का मुखद मे मॉडल व्यू कंट्रोल के अभी बल मुड़ी मॉडल व्यू कंट्रोल के आने मुखदेल इट पास कथा करो मुखदमे Thimbleweave के आने के इट पास अभी Thimbleweave टेम्पलेट इंजिन कहमद यूज के पोटी बैटरी रेडियो गी सती नर करबूदने यदेट अभी मे लेसन सीरीज इसट अरगन गेला एंटरप्राइज एप्लीकेशन का कहमद डेवलप करके आर्किटेक्चर्स कहमद तीन वेदे वर्गें कथाकर तम अभी प्लान तीन इतकोट मे मॉड्यूल व्यू कंट्रोल आर्किटेक्चर की लखी आप वेब सर्विस कपी हदन को वेब एप्लीकेशन हदन को आप एक यूसट पेन विद्या एक कोहमद एवातर कनेक्शन एवातर डेटा फ्लो एक वेन्नी कम्युनिकेशन एक वेन्नी कियने एक दक्वन एक आर्किटेक्चर कत्तमा में मॉडल व्यू कंट्रोल के लगे आने इतना कोट अभी सामान्य न्यूस के ने वेब सर्विस का के इंटरैक्ट करने आगे वेब ब्राउजर के क्रोम हर नत्तंग फायरफॉक्स याट क्या वेब ब्राउजर का यूज करला याट पुलवा या उदाहरण की फेसबुक फेसबुक डॉट कॉम गेट पास पेज के लोड इतकोट ये लोड पेज तम अभी व्यू एक कील की तरह पेना मे लोड पेज तम ये व्यू एक व्यू एक इतकोट अभी मुलिम का फेसबुक डॉट कॉम के यूआरएल विन्नी रिक्वेस्ट वेब सर्विस मे मट फेसबुक डॉट कॉम अदाल पेज लोड का रेस्पॉन्स ये पेज इतकोट अभी मोखर यूआरएल गेहूट पास अने रिक्वेस्ट अदाल रेस्पॉन्स इतकोट समहार रिक्वेस्ट रेस्पॉन्स खाली डेटा होना वो फेसबुक लग्गुनाट पास वागे प्रोफाइल के डेटा टीका इन इतकोट एक कंट्रोल के गिहिला डेटाबेस एक्सेस के वागे डेटा इट पास वागे आलवंगे डेटा इतकोट वागे फीड अदाल डेटा एक डेटा मे डेटाबेस कीयला वागे कंट्रोल एकटेनवा कंट्रोल एक आवट पास कंट्रोल एक डेटा यूज के व्यूवेक कदला व्यूवेक तम वाट रेस्पॉन्स दिन वंगिंत तेरने उदाहरण फेसबुक उदाहरण कटकू फेसबुक लग्गुनाट पास वा रिक्वेस्ट वागे न्यूज़ फीड इन के मेतनी डेटाबेस सिलेक्ट कल्ला व्यू का थ्रू तम इन इतकोटे एचटीएमएल कोड एचटीएमएल पेज कमा अंतिम लोड ब्रउसरे ब्रउसर की एचटीएमएल ये सीएसएस सह जावास्क्रिप्ट वे तुनतम ब्रउसर की पुलवा इतकोट मे कंट्रोल के वाट व्यू कदना ये अदाल रेस्पॉन्स इतकोट ओयदे करण पुलवा एक आर्किटेक्चर का मे मॉडल व्यू कंट्रोल के लिए अनेट मतर तब आर्किटेक्चर तीन और करण विधि अणु अभी आर्किटेक्चर्स विनस्कना मे मॉडल व्यू कंट्रोल के करण पुल एक आर्किटेक्चर और करण अभी स्प्रिंग बूट वगे यूज करो थी अभी करगण पुल लेसी एम मे मॉडल व्यू कंट्रोल के आर्किटेक्चर मे अपे Thimbleweave की टेम्पलेट इंजिन पाचिकल इतकोट मे Thimbleweave की ओगलंट वेब सैट व्यू का वेब पेज लोड का एक विधिया इतकोट मीट अमतर ता विधि अभी इसरा कथाकर मीकट वाड़ा इंडस्ट्री के पाचिकन ता विधि तीन मे Spring MVC तेक् गोडक पाचिकन टेक्नोलॉजी कहता मे Thimbleweave की लगे खाली पाचिकरा JSP की टेक्नोलॉजी का जावा सर्व पेजेस की इतकोट मे
ඊට වඩා ගොඩක් ෆ්ලෙක්සිබිලිටි එක තියෙනවා මේ තිම්බ්ලි පාවිච්චි කරාම. මොකද ජාවා සර්වර් පේජස් කියලා අපි කලින් කතා කරපු ටෙක්නොලොජි එක ඇත්තරම අන්තිමට කම්පයිල් වෙන්නේ ජාවා සර්වලට් කියලා ටෙක්නොලොජි එකක් අපි පාවිච්චි කරනවා. මේ ස්ප්‍රිං එක ස්ප්‍රිං වල ඔය කෝ එකට යනකොට මේ ස්ප්‍රිං ජාවා ඩබල්ලි එක කතා කරනකොට ඔය මේ සර්වලට් කියලා කන්සෙප්ට් එකකට තමයි එන්නේ. දැන් ඒව ගැන ලොකුවට වොරි වෙන්නේ නැහැ කට්ටිය. මොකද ඊට උඩ ගොඩක් ලේසි වෙන විදිහට මේ ස්ප්‍රිං බූට් එහෙම ඒගොල්ලෝ ලියලා තියෙන හින්දා ඊට වඩා ලේසියෙන් අපිට ටික් කරගන්න පුළුවන්. ඉස්සර ප්‍රෝග්‍රෑම්ස් ලියපු කට්ටියට පොඩ්ඩක් ඒ ජාවා සර්වර් පේජස් එත් එක්කම සර්වලට් ගැන හොඳ අයිඩියා එකක් තියෙනවොත් නැත්තම් ඒ ලියන්න බෑ. ඕගලන්ට ඒව ගැන ඕන නම් ඕගොල්ලෝ කමෙන්ට් එකක් දාන්න, මම ඒ ගැනත් වීඩියෝ එකක් කරන්න සර්වලට් ඒව ගැන. හරි, එතකොට මේ තිම් ලීෆ් වලදී වෙන්නේ ඔයා දෙන HTML page එකක්. මම ඔයාලට පෙන්නන example එකෙදී ඒ වගේම XML, ඊට පස්සේ JavaScript, CSS, text ඔය වගේ අපි දෙන format එකක් එයාට process කරලා අපිට හදලා දෙන්න පුළුවන් HTML page එකක් අපේ website එක load කරන්න. එතකොට මේ වගේ දේවල් එයාට process කරන්න පුළුවන්. මේ HTML, XML ඔය වගේ දේවල් ඔක්කොම process කරලා එයාට final product එකක් දෙන්න පුළුවන් අපිට. web browser එකේ බලන්න, ඒ web browser එකේ බලන final product එක HTML වලින් තමයි එන්නේ. මොකද එහෙම නැත්නම් web browser එකට කියවන්න බෑ. එතකොට මේ template engine එක කියන්නේ අපි අපේ template එක, අපි හදන template එක කියවලා අපිට view එක generate කරලා දෙන එක. එතකොට මේ view එකට අදාළ data එයා මේ control එකෙන් ඉල්ල ගන්නවා. මෙතන මේ තියෙන control එකෙන් ඉල්ල ගන්නවා. එතකොට template engine එක කරන්නේ මේකට අදාළ view එකක් generate කරලා දෙනවා. එතකොට මේ view එක generate කරන්න අවශ්‍ය දේවල් ටික අපි දෙන්න ඕනේ. ඒ කියන්නේ කොහොම දෙන්න ඕන, කොතනටද නම, ගම, වයස, ඔය වගේ දෙයක් එනවනම් ෆෝම් එක, ඒ දේවල් එන්නේ කොහොමද, ඒ ටික අපිට දෙන්න පුළුවන්. සාමාන්‍ය HTML අපි කෝඩ් කරන විදිහම දෙන්න පුළුවන්. ඒක ඊට පස්සේ යා ටෙම්ප්ලේට් එන්ජින් එක කියවලා ඒ ටෙම්ප්ලේට් එන්ජින් එකට ආවේණික වෙච්ච ටැග්ස් තියෙනවා. ඒ ටැග්ස් යූස් කරලා මේකේ තියෙන ඩේටා කියවන්න පුළුවන්. ඒ කියන්නේ මේ ඩේටාබේස් එකෙන් ගන්න ඩේටා කියවන්න පුළුවන්. ඒක මම පෙන්නන්න එක්සැම්පල් එකේදී එහෙම අරගෙන මෙයා රෙස්පොන්ස් එකක් විදිහට තව HTML page එකක් එයා generate කරලා අපිට දෙනවා. ওই විදිහට තමයි ඒක වෙන්නේ. එතකොට මේකේ මේ maintainability එක ගොඩක් වැඩි කලින්ට වඩා. මොකද මේ කලින් අර JSP වගේ තියෙනකොට ඒකේ අර flexibility එක අඩුයි. ඒත් එක්කම මේ තනිකරම මේ HTML මා තමයි මෙයා යූස් කරන්නේ. ඒකෙන් දාපු වෙනම තිම් ලීෆ් කියලා වෙනම ඉගෙන ගන්න ලොකු දෙයක් නැහැ. එතකොට HTML දන්නවනම් ඔයාලට තිම් ලීෆ් වලින් කරන්න පුළුවන්. තව පොඩි පොඩි ටැග්ස් කීපයක් විතරයි මෙයාගේ තියෙන්නේ. ඒ කියන්නේ දැනගන්න පොඩි දේවල් ටිකක් විතරයි වෙනස් වෙන්නේ. එතකොට මේ ගොඩක් මේ Spring MVC ත් එක්ක මෙයා යූස් කරන්න පුළුවන් හින්දා ඇත්තටම මේ මාර එතන කම්බිනේෂන් එකක් තියෙනවා. ලේසියෙන් වැඩ කරගන්න පුළුවන්. එතකොට මේ ටෙම්ප්ලේට් ගැන කතා කරනකොට මේ ಜಾති වලින් ඔය තියෙන ටෙම්ප්ලේට් එකක් මෙයාට ජෙනරේට් කරන්න පුළුවන්. ඒ කියන්නේ මේ ಜಾති වල තියෙන මේ එක එක ටයිප් ඔක්කොම මේ ටෙම්ප්ලේට් එන්ජින් එකට අඳුන ගන්න පුළුවන්. ඒකට එයා ඒවත් එක්ක වැඩ කරනවා. එතකොට මේ HTML මෝඩ් ගත්තට පස්සේ මෙයා මේ HTML5, HTML4, XHTML ওই දේවල් එක්ක මෙයා වැඩ කරනවා. ඔයගොල්ලෝ 얘ගෙන දන්නේ නැත්නම් දැනගන්න ඕන නම් ඔයාලා කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. අපි 얘ගෙන කතා කරමු ඉස්සරහදී. ඒත් එක්කම XML අර කතා කරපු ටිකම තමයි මෙතන තියෙන්නේ. ඒ කියන්නේ ඒවට අදාළව මොන දේවල්ද මෙයා මේ ටෙම්ප්ලේට් එන්ජින් එකට අඳුන ගන්න පුළුවන් කියලා. ඊට පස්සේ සාමාන්‍ය මේ තියෙන්නේ තිම් ලීෆ් ටෙම්ප්ලේට් එක. ඔයගලන්ට පේනවා මේකත් මේ සාමාන්‍ය මේ HTML එකක් වගේම තමයි. මේකේ ඔයගලන්ට පේනවා සාමාන්‍ය බොඩි එක තියෙනවා, හෙඩර් එක තියෙනවා, ඔය දේවල් ටික තියෙනවා. ඊට අමතරව මේ තිම් ලීෆ් වලට ආවේනිකම මේ වෙච්ච තව පොඩි පොඩි දේවල් ටික තියෙනවා. මෙතන ඔය TH colon href කියලා තියෙනවා. ඒ කියන්නේ මේ තියෙන්නේ ඒ තිම් ලීෆ් වලට ආවේනික දේවල්. ඒ ආවෙනික දේවල් ඔය ඇට්‍රිබියුට් වගේ විදිහට මේ අපේ තියෙන නෝමල් HTML ටැග් වලටම අපිට දෙන්න පුළුවන්. එතකොට දැන් මේ උදාහරණේ මෙයා මේ එම්ප්ලොයි කෙනෙක්ගේ ඩේටා ටිකක් මේ HTML එකක පෙන්නන විදිහක් තමයි මේ කරන්න තියෙන්නේ. එතකොට මේ මෙන්න මේ තියෙන මේ TH colon each කියලා කියන්නේ මේ employees කියලා මේ array එකක් තමයි මෙයා මෙතන පාස් කරලා තියෙන්නේ. මේ array එකේ loop කරලා
මෙයාට පුළුවන් මේ මේ එම්ප්ලොයිස් ලව ටික ඔක්කොම මෙතන ප්‍රින්ට් කරන්න. නැත්තම් ඔයා මේක JavaScript වලින් කරලා තින් ඔයාට JavaScript ඔබ්ජෙක්ට් එකක් කරගෙන මේ එම්ප්ලොයිස් ලගේ ඒක Java වල ස්ක්‍රිප්ට් වලින් ඔයාට ෆෝ එකක් දාලා රෙන්ඩර් කරවන්න වෙනවා මේකේ කරනවා නම් දැන් තිම් ලීෆ් වල දැන් තියෙන වටිනාකම තමයි ඔයාට ගැලීම කන්ට්‍රෝල් එකෙන් Java වලින් ඔබ්ජෙක්ට් එකක් කරගෙන ඒක මේක ඇතුලේ කැලින්ම කරන්න පුළුවන් JavaScript use කරන්න නැතුව. එතකොට අන්න ඒ වගේ ලේසියෙන් අපිට සමහර දේවල් කරගන්න පුළුවන් මේ තිම් ලීෆ් යූස් කරොත්. ඊට පස්සේ මෙන්න මේ විදිහට තමයි වැඩේ වෙන්නේ. එතකොට මේකේ මේ මොඩල් එකක් තියෙනවා. මේ මොඩල් එක ත්‍රූ තමයි ඩේටා පාස් වෙන්නේ හැමතැනටම. එතකොට දැන් මේකේ පර්සන්ස් කියලා ලිස්ට් එකක් තියෙන්නේ. එතකොට ඒ පර්සන් කියලා මොඩල් එකක් තියෙනවා. ඒ පර්සන් මොඩල් එකේ එයාගේ ෆස්ට් නේම් එක සහ ලාස්ට් නේම් එක තියෙනවා. ඒ දෙක තමයි ඩේටා එක තියෙන්නේ. එතකොට මේක Java ක්ලාස් එකක්. එතකොට ඒකේ ලිස්ට් එකක් තමයි තියෙන්නේ. පර්සන්ස් කියලා ලිස්ට් එකක් තියෙනවා. මේ පර්සන්ස් කියන ලිස්ට් එක ගත්තම මේ ලිස්ට් එක අපි පාස් කරනවා මේ view එකට. ඒ කියන්නේ මේ template අපේ theme leaf template එකට. එතකොට theme leaf template එකෙන් මෙයා මෙතන ඒක foreach කරනවා. ඒ කියන්නේ මේ මේකේ ඒ ලිස්ට් එකේ දින සම්පූර්ණ මේ වෙනකන් මෙයා මේක කියෝ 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 මෙයා අලුතෙන් template එකක් හදනවා. එතකොට මෙන්න මේක තමයි final template එක. එතකොට මේක තමයි අපේ වෙබ්සයිට් එක load වෙන්නේ. මේකෙන් මෙයා මෙන්න මේක generate කරනවා. එතකොට මෙහෙම ගත්තට පස්සේ ඔයාලට පේනවා මේකේ දැන් ලිස්ට් එකේ දෙකක් තිබිලා තියෙන. දැන් මේ අවස්ථාවේ දෙකයි තිබිලා තියෙන්නේ. එතකොට bill ඔය bill gates ඊට පස්සේ steve jobs කියලා මේ ඔය නම් දෙක මෙතනට ඇවිල්ලා තින්නේ. මේ මෙතන මේ තියෙන ලිස්ට් එකේ මේක ගැලීම Java control එකෙන් තමයි පාස් කරන්නේ. මෙතනට පාස් කරාම මෙයා කියවලා මේක තමයි අපේ වෙබ්සයිට් එකට ෆයිනලි ලෝඩ් වෙන්නේ මෙන්න මේක. ඊට පස්සේ මේ තියෙන්නේ මේ thhref css style කියලා තියෙන මේ style එකකුත් මේ ඒ theme leaf වලින් තමයි ලෝඩ් කරලා තියෙන්නේ. එතකොට මේ තියෙන තැන ලෝඩ් කරලා තියෙන්නේ මේ theme leaf වලින්. ඊට එතකොට මෙතනට ඔයගලන්ට පේනවා ගන්නට ඒක තියෙන තැන මයික් context path එකේ css ඇතුලේ ඒ path එකත් එයා හදාගෙන ඉන්නවා. නෝ වගේ දේවල් ටිකක් අපිට මේකෙන් කරගන්න පුළුවන්. ඒ කියන්නේ JavaScript use කරලා කරන සමහර දේවල් අපිට මේ theme diffuse කරලා කරන්න පුළුවන්. ඒකට data ඔය මේ දැන් අපි JavaScript use කරලා ඕක වෙනම කරනවා නම් අපිට කරන්න වෙන්නේ වෙනම web service එකක අපි තියාගන්නවා අපේ front end එක. ඊට පස්සේ back end එක වෙනම තියාගෙන අපි ওই දෙක අතර කතා කරනවා rest call වලින් කතා කරලා අර එන response එක JavaScript වලින් process කරලා තමයි අපි පෙන්වන්නේ. දැන් මේකෙදි එහෙම අවශ්‍ය නැහැ. කෙලින්ම අපි Java වල තියෙන එක කෙලින්ම අරගෙන මේ theme leaf වලින් process කරලා අපිට බලා ගන්න පුළුවන්. theme leaf එතකොට process වෙන්නේ අපේ web server එකේ. මොකද web server එකේ තමයි මේ processing එක වෙන්නේ. මේ දිග අරගෙන මේකට map වෙන මේ වැඩේ වෙන්නේ. මේක generate වෙන වැඩේ වෙන්නේ අපේ web server එකේ. ඊට පස්සේ තමයි ඒක load වෙන්නේ අපේ වෙබ්සයිට් එකේ view එක විදිහට. එතකොට ඔයගොල්ලන් පේනවා ඊට පස්සේ HTML එකක් විදිහට අපිට browser එකට return වෙනවා අපේ අර generate කරපු view එක. ඕක තමයි theme leaf වල වෙන දේ. අපි දැන් demo එකට යමු. අපි demo එක කලින් week එකේ නතර කරපු තැන ඉඳලා පටන් ගමු. මෙතන අපි නතර කරේ අපේ view එකක් අපි හදලා. ඒ කියන්නේ theme leaf නැතුව නිකන් web site එකක් කොහොමද මේ string වලින් අපිට ලෝඩ් කරන්න කියන තැන වෙනකන් තමයි අපි කතා කරේ. එතකොට ඔයගලන්ට මතක ඇති අපි Java ගත්තට පස්සේ අපේ ඇප්ලිකේෂන් එක අපි හදන විදිහ කතා කරා. ඊට පස්සේ අපි control එකක් හැදුවා. ඊට පස්සේ මේ control එකෙන් තමයි ඔයාගේ අර එන request ටික map වෙන්නේ. එතකොට අපිට page 1 එක ඕන නම් ඔයාලට කරන්න තියෙන්නේ දැන් මම මේක run කරලා තින්නේ දැන් local host එකේ run වෙන්නේ. local host එකේ මම මෙතන දීලා තිනවා port එක 9001 කියලා. එතකොට ඔයාට 9001 port එකට ගිහිල්ලා refresh කරද්දී ඒ කියන්නේ එතකොට මෙන්න මේ welcome කියලා එනවා. ඕක එන්නේ 9001 port එකට ගියාට පස්සේ ආගේ demo application එකේ default එන page එක ඔයා index.html කියලා මෙතන හැදුවා. තින් අන්නේ හදන එක තමයි යා default ගන්නෙ. ඊට පස්සේ ඔයාට වෙන page එකක් මේකට දාන්න ඕන. ඒ කියන්නේ වෙන page එකක් load වෙන නැත්නම් වෙන ඒකේ ඔයාට routing ඇතුළේ හදන්නකොට ඔයාට මේ විදිය request mapping කියලා දෙන්න වෙනවා මේ control එක ඇතුළේ. එතකොට ඔයා මේක මුලින්ම මේ spring application එකට කියනවනේ මේක control එකක්. එතකොට ඒක ගන්න ඔයාලා කරන්නේ මේ ඔයාගේ class එක උඩ
මෙතන කන්ට්‍රෝල් කියලා ඇනොටේෂන් එකක් දාන එක. අපි ඇනොටේෂන් එක ගැන ඊට පස්සේ ඔය ස්ප්‍රින් වල තියෙන බීන් කියන කන්සෙප්ට් එක ඊට පස්සේ ඩිපෙන්ඩන්සි ඉන්ජෙක්ෂන් ගැන අපි ඉස්සරහදී කතා කරමු. දැනට ඔයා අයිඩියා ගත්ත යාගෙන ඔයාට පුළුවන් මෙතන කන්ට්‍රෝලර් ඔයා නිකන් ජාවා ක්ලාස් එකක් හදන්න. හදලා ක්ලාස් එක උඩට මෙහෙම ඇඩ් කන්ට්‍රෝලර් කියලා දෙන්න. කන්ට්‍රෝලර් කියලා දීලා මේ විදිහට රික්වෙස්ට් මැපින් කියලා ඔයාට දුන්නට පස්සේ මෙතන දෙන රික්වෙස්ට් මැපින් කැමති මෙතන මැපින් එකක් දෙන්න පුළුවන්. එතකොට ඒ මැපින් එකට අදාළව ඔයාට මෙතන දෙන්න පුළුවන් ලෝඩ් වෙන්න ඕන පේජ් එක මොකක්ද කියලා. දැන් එතකොට මේ පේජ් එක මම මේ ස්ටැටික් කියන මගේ මේ රිසෝස් ඇතුළේ තියෙන ස්ටැටික් කියන මේ ඩිරෙක්ටරි එකට මම මෙතන එහෙම එකක් හදලා තියෙනවා. එහෙම නැත්නම් ඉතින් මේක වැඩ කරන්නේ නැහැ. එතකොට මෙතන රිටර්න් කරන්න පුළුවන් මොඩල් ඇන් යූ කියලා මේ. එතකොට මේක මේ ස්ප්‍රින්ට් ලගේ විදිහ කොහොමද වෙබ් සයිට් එකක් මේ වෙන්නේ කියලා ලෝඩ් කරන්න කියලා ස්ප්‍රින්ට් ඇප්ලිකේෂන් එක through එතකොට Spring MVC default එක ගන්න මේ විදියට. එතකොට දැන් අපි හදන්නේ මේ Spring MVC default වැඩ කරන විදියට අමතරව මේ ඒකට තිම් ලීෆ් දාලා එතකොට අපි අර වැඩ ටික ගොඩක් ෆ්ලෙක්සිබල් වෙනවා කරගන්න. දැන් ඔයාලට පේනවා මම මේකේ දැන් page 1 කියලා ටයිප් කරාම මෙතන මේ page 1 එක load වෙනවා. එතකොට මේකෙදි වෙන්නේ request එක යනවා control එකට page 1 එක load කරන එක request එක ගියාට පස්සේ Spring application එකෙන් ඔයාලට view එක generate කරලා දෙනවා. අපේ මෙන්න මේ s page එක use කරලා ඒක කරන්නේ මෙතනින් තමයි මෙතන view model and view කියලා දුන්නට පස්සේ අපි දෙනවා page එකේ නම මොකද්ද කියලා load කරන්න ඕන. එතකොට ওই විදිහට තමයි default Spring MVC project එක ඕක වැඩ කරන්නේ. ඊට පස්සේ අපි මේකට theme leaf add කරනවා නම් theme leaf add කරන්න ඕගලන්ට කරන්න තියෙන්නේ මම කතා කරා අපි මොනවා හරි dependency එකක්. ඒ කියන්නේ අපිට database connect කරගන්න ඕන නැත්නම් මොකක් හරි image process කරගන්න ඕන වගේ ඕනෝ දෙයක් කරනවා නම් ඒකට කලින් ලියපු codes තියෙනවා. එතකොට ඒව තමයි අපි dependencies කියලා කියන්නේ. එතකොට ඒ library එකක් අපිට add කරගන්න පුළුවන්. දැන් theme leaf කියන්නේ ඒ වගේ ඒ theme leaf engine එක එහෙම ලියපු එකක්. එතකොට අපිට ඒ තිම් ලීෆ් එකට අදාළ ඩිපෙන්ඩන්සි එක අපි ඇඩ් කරගන්න ඕන මෙතනදී. ඕගලන්ට ඒක ඇඩ් කරගන්න තියෙන්නේ මෙන්න මේකේ මේ ඩිපෙන්ඩන්සිස් කියලා තියෙනවා. මේ ඕගොල්ලෝ form.xml එකේ ගියාට පස්සේ ඕගලන්ගේ ප්‍රොජෙක්ට් ෆයිල් එකේ ඒකේ ඩිපෙන්ඩන්සිස් වල ඇතුලේ ඕගලන්ට පේනවා මේ ඩිපෙන්ඩන්සිස් කිහිපයක් මේකේ තියෙනවා. ඔය තියෙන ඩිපෙන්ඩන්සිස් අපි යූස් කරන්නේ ඔය Spring Boot ඇප්ලිකේෂන් එක වැඩ කරන්න. එතකොට මේ මම මේකට ඇඩ් කරලා තියෙන මේ theme leaf dependency එක. එතකොට මේ theme leaf dependency එක දැන් අපිට ඇඩ් ඕගොල්ලෝ ඇඩ් කරලා නැත්නම් ඊළඟට ඇඩ් කරගන්න. ඊට පස්සේ ඕගොල්ලන්ගේ ප්‍රොජෙක්ට් එකට theme leaf ඇඩ් වෙනවා. theme leaf ඇඩ් වුණාට පස්සේ ඕගොල්ලන්ට පුළුවන් එතන ඉඳලා theme leaf කරන theme leaf use කරනකොට ඕගොල්ලන්ට කරන්න වෙන්නේ මේකේ ටෙම්ප්ලේට් කියලා ඔයගලන්ට මේ රිසෝස් ඇතුලේ ඔයගොල්ලෝ ටෙම්ප්ලේට් කියලා ෆෝල්ඩර් එකක් හදාගෙන ඒ ෆෝල්ඩර් එක හදාගෙන ඒකේ පුළුවන් තිම් ලීෆ් කියන්නේ නිකන් ජාවා මේ අපේ HTML වගේම තමයි. තිම් ලීෆ් නිකන් HTML page එකක් හදන්න. එතකොට මේ page එක හදලා අපි දැන් තිම් ලීෆ් වලින් ලෝඩ් කරන්න තමයි රෙඩි වෙන්නේ. එතකොට මම මේ උදාහරණ විදිහට ඔයගලන්ට මේ ස්ටුඩන්ට්ලා ලිස්ට් එකක් අරගෙන කොහොමද ඒක මේ ලිස්ට් වෙන්නේ කියලා අපි මේ ජෙනරේට් කරලා බලමු. එතකොට මම මේකෙදි ඩේටාබේස් එකක් යූස් කරන්නේ නැහැ. නිකන්ම මම මෙතන හાર્ඩ් කෝඩ් කරන මේ ස්ටුඩන්ට්ලා ලිස්ට් එකක්. ඊට පස්සේ අපි බලමු ඒක කොහොමද මේ තිම් ලීෆ් යූස් කරලා පෙන්වන්නේ කියලා. එතකොට මම මුලින්ම මේ හදනවා ලිස්ට් ස්ටුඩන්ට් කියලා. එතකොට මේ විදියට මම රික්වෙස්ට් මැපින් එක දෙනවා ස්ටුඩන්ට් කියලා. ඊට පස්සේ ලිස්ට් ස්ටුඩන්ට් කියලා මේ මෙතඩ් එක හදලා පස්සේ මම මේකෙදි තිම් ලීෆ් වලින් මේක ලෝඩ් කරන්න තමයි රෙඩි වෙන්නේ. එතකොට මේකෙදි රිටර්න් කරනවා student.html කියලා. sorry මේකෙදි ඔයගොල්ලන්ට html කියලා දෙන්න අවශ්‍යතාවයක් නැහැ. ටෙම්ප්ලේට් එක ස්ටුඩන්ට්ස් කියලා දුන්නා නම් ඇති. එතකොට ඔයා ස්ටුඩන්ට්ස් කියන නමින් හදලා තියන ඕන ටෙම්ප්ලේට් එකක්. එතකොට මම මේකෙදි හදනවා ස්ටුඩන්ට් කියලා ටෙම්ප්ලේට් එකක්. එතකොට ඒක HTML 5. හරි. එතකොට අපි බලමු මේක වැඩ කරනවද කියලා.
එතකොට දැන් අපි වෙන්න ඕන අපි ස්ටුඩන්ට් කියලා වුණාට පස්සේ අපි රවුටින් එක අපි ලෝකල් හොස්ට් 9001/student කියලා දුන්නාට පස්සේ අදපු පේජ් එක ලෝඩ් වෙන්න ඕන අපි තාම ස්ටුඩන්ට් ලා මුකුත් ලිස්ට් කරේ නැහැ අපේ පේජ් එක ලෝඩ් වෙන්න ඕන ඒක තමයි දැන් කරේ අපි හරි අපේ වෙබ්සයිට් එක අප් වුණා අපි බලමු /s2 හරි එතකොට ඔයගලන්ට පේනවා මේ test student page කියන එක load වෙනවා ඒ කියන්නේ අපි දැන් දාපු test එක මෙයා අරගෙන එතකොට theme leaf වලින් අරගෙන තියෙනවා මොකද theme leaf නැතුව නිකන් default use කරනවා වාට මේ return කරනවා මේ new model and view කියන එකක් එක්ක තමයි ඒකේ නම තමයි තම රිටර්න් කරන්න ඕන. එතකොට තමයි ඒ ලෝඩ් වෙන්නේ. දැන් තිම්ලිෆ් යූස් කරපු හින්දා නිකම්ම මේ මෙතන string විදියට students කියලා දුන්නට පස්සේ මෙයා මේ template ඇතුළේ ගිහලා බලනවා මේ students කියලා මෙලක් තියනද කියලා. ඒක තියෙනවා නම් තිම්ලිෆ් වලින් ඒක generate කරලා වාට මෙතනට load කරනවා. ඒක තමයි දැන් ඔය උනේ. ඊට පස්සේ අපි බලමු මේකට මේ මොන හරි date එකක් කොහොමද पास करानी केला ऐताक डाक मुलीम महादमो में मॉडल लेका स्टूडेंट केला ऐताक डाक मंगे केदी आलू पैकेज जैक हदना में मॉडल केला इलासे मॉडल के ना पैकेज के तेरे मंगा दना स्टूडेंट केला क्लास लेका आप इकाता करूं में के में हदन स्ट्रक्चर के निश्चर हटो इलेड आर्किटेक्चर के ना आप इकाता करने कोटा में මේවගෙන අපි කතා කරන්න තියෙනවා දැනට රෆ් අයිඩියා එකක් ගන්න අපි මොඩල් කියලා පැකේජ් එක ස්ටුඩන්ට් කියලා හදනවා ඒකේ මම දෙනවා string name එක දෙනවා age එක දෙනවා දැනට ওই දෙක දීලා මම හදනවා මොඩල් එකක් එතකොට ඊට පස්සේ මම මේකේ getter setters set කරගන්නවා ඔය විදිහට දැන් මම මොඩල් එක හදාගත්ත ස්ටුඩන්ට් ගේ දැන් මේ ස්ටුඩන්ට් ගේ මොඩල් එක අපි Java ඇතුලෙන් පාස් කරන්න තමයි රෙඩි වෙන්නේ මේ අපේ ස්ටුඩන්ට් කියන ටෙම්ප්ලේට් එකට. එතකොට ගන්න තියෙන්නේ ඔයාට කන්ට්‍රෝල් එකට ගිහිල්ලා දැන් ස්ටුඩන්ට්ස් ලා ලිස්ට් එකක් හදන්න ඕනේ. එතකොට මම මුලින්ම ලිස්ට් එකක් හදන්නා මෙතන list student student list සමානයි new array list එකක් හදනවා මම ඊට පස්සේ මම student class එකේ construct එකක් උත්හදා ගන්න ලේසි වෙන්න එතකොට අපි default construct එකක් උත්හදමු මොකද ඉස්සරහදී අපේ වැඩවලදී මේ default construct එකක් ඕනේ එහෙම නැතුනොත් අපි මේ हाइपरनेट है वैध करने हैं एक ऐ बिन्ने में बीन के अन्य मनोदे जावो बीन के न कथा करने कोटा इधर के न कथा करूं ऐतकं अभी अविधि डयां ऐताकोटा मामी कंस्ट्रक्ट ऐ दी मटे लेसिंग में तना में ऑब्जेक्ट्स आधा के न में लिस्ट का ऐड करके न कुलंग हिंदा ऐताकोटा माम दें ऐड करना ऐड न्यू नो नाम दें ना ऐड करना मैं लिस्ट के अदा लिस्ट के ऐड करना मैं स्टूडेंट्स ला देने ईट पास මේ දෙක මේ එතකොට මේ ලිස්ට් එක අපි දැන් පාස් කරන්න ඕන අපේ ස්ටුඩන්ට් කියන මේ HTML අපේ ටෙම්ප්ලේට් එකට තිම් ලීෆ් ටෙම්ප්ලේට් එකට. එතකොට මම කරන්නේ model dot අපිට දෙන්න හොලුවා add attribute කියලා තියෙනවා. දැන් මේකේ මේ මෙතන තියෙන මේ තියෙන model එක. එතකොට මේ මේ model එක තමයි අර අපි පාස් කරන්නේ මේ model එක තමයි පාස් වෙන්නේ මේ HTML page එකට. ඔයාලට නිකන් මෙතන මේකේ මෙහෙම නිකන් උඩට මේ පැරාමීටර් එක විදිහට මොඩල් කියලා ගත්තා නම් ඒක එනවා. ඔයාගේ මේ
ස්පරිං MVC ඇතුළෙන් වා මේ මෙතඩ් එක කෝල් වෙන අවස්ථාවේ ඇතුළෙන් වාට මේ මොඩල් එක කෝකට පාස් කරනවා වගේ මෙතඩ් එකට. උඩ වාට මේ මොඩල් එක ඇතුළට ඕන දෙයක් බයින්ඩ් කරලා යවන්න පුළුවන්. එතකොට මම මේකෙදි ඇඩ් ඇට්‍රිබියුට් එකක් ඇඩ් කරනවා. ස්ටුඩන්ට් ලිස්ට් එතකොට ඇට්‍රිබියුට් එක නම දෙන්නම් මම ස්ටුඩන්ට්ස් කියලා ඇට්‍රිබියුට් එක නම දෙනවා. නැත්තම් අපි ස්ටුඩන්ට් ලිස්ට් කියලා දෙමු. ඊට පස්සේ මෙතන අපි ස්ටුඩන්ට් ලිස්ට් එක පාස් කරනවා. හරි, දැන් මට පුළුවන් මේ ස්ටුඩන්ට් ලිස්ට් එක මගේ මේ HTML කෝඩ් එක ඇතුළේදී යූස් කරන්න. එතකොට ඔයගලන්ට මතකයි මම මේ එක්සැම්පල් එකේ පෙන්නුවා අපේ මෙතන මෙහෙම යූස් කරනකොට ඔයාලට th කියලා දීලා each කියලා දීලා මෙතන දෙන්න ඕන නම නම දීලා අපිට ඒක ඇතුළේ තියෙනවා ඇක්සස් කරන්න පුළුවන් මෙන්න මේ විදිහට. අපි ඕක තමයි දැන් කරන්න යන්නේ. එතකොට මේ ඔයගලන්ට ස්ටුඩන්ට්ස් කියන ගියා. දැන් මට බොඩි එකේ ප්‍රින්ට් කරගන්න ඕන ඕක. එතකොට මම මේක දෙන්නම් ටේබල් එකක් මම හදන්නම් දැනට. එතකොට ටේබල් එතකොට මම දෙන්නම් th මුලින්ම මගේ ටේබල් රෝ එකක් හදනවා. හරි, ඊට පස්සේ මට ඕන ටේබල් රෝ 4H එකක් විදිහට මගේ තීම් ලීෆ් වල වැඩ කරන්න. එතකොට මම දෙනවා th h ඔය th කියලා මේ දුන්නට පස්සේ මෙන්න මේ විදිහට මේ වාට th තීම් එක තීම් ලීෆ් ටෙම්ප්ලේට් එක කියලා කියන්න මෙන්න මෙහෙම ඇඩ් කරන්න ඕන. මේ ඔයාගේ ID සමහරට ID එකෙන් එක සජෙස් කළා. දැන් මේ නම් මගේ ඇඩ් වුණා වගේ ඇඩ් කරගන්න පුළුවන්. නැත්නම් ඔයාට මෙන්න මේක ඇඩ් කරලා මේ HTML එක මේ තීම් ලීෆ් ටෙම්ප්ලේට් එක කියන එක කියන්න ඕන. මේක ඇඩ් කළා. එහෙම නැත්නම් ඉතින් මේ th කියන එක මේ අඳුන ගන්න බැරි වෙනවා මතන. ඊට පස්සේ මෙතන සමානයි මට දෙන්න පුළුවන් මේකේ ස්ටුඩන්ට් නේ ස්ටුඩන්ට් stu හරි ස්ටුඩන්ට් ස්ටුඩන්ට් ලිස්ට් එක ෆෝච් කරන්න මේකෙදි ඊට පස්සේ ඒක ඇතුලේ මට එන්න ඕන ස්ටුඩන්ට් මෙතන ගත්ත ස්ටුඩන්ට් ඩොට් මේ ඒ වගේම ඊට පස්සේ ස්ටුඩන්ට් ගේ ඒජ් එක ඔය විදිහට දෙන්න පුළුවන්. ඊට පස්සේ හරි, එතකොට මේක අපි දැන් රන් කරොත් අපිට ස්ටුඩන්ට්ලා මෙතන print වෙන්න ඕන පොතේ හැටියට අපේ page එකට එන්න ඕන. බලමු අපි එහෙම වෙනවද කියලා. එතකොට පොඩි issue එකක් තිබිලා තින්නේ මෙතන මේ අපේ template එක දීපු තැන ස්ටුඩන්ට් කියන තැන මෙතන මේක වල td මෙන්න මේ විදියට දෙන්න වෙනවා. එහෙම නැත්නම් ඉතින් මේක මේ template එක වැඩ කරන්නේ නැහැ. එතකොට මොකද මේක මේ HTML කිව්වට මේක process කරන්නේ තීම් ලීෆ් එන්ජින් එකෙන්, template එන්ජින් එකෙන්. එතකොට මේක මේ browser එකේ process කරන විදිහටම නෙමෙයි template engine එක එයාගේ විදිහකට තමයි ආ process කරගන්නේ. ඔයාලට මේක දෙනවා නම් ඔන්න ඔය විදිහට දෙන්න ඕන. ඔහොම දුන්නාට පස්සේ ඔයාගේ තියෙන student list එක මෙතනින් pass කරන student list එක මෙයා මේකේ process කරගන්නවා. දැන් එතකොට අපි මේක reload කරදී ඔයාලට පේනවා මේ ඒ ලිස්ට් එක මෙතන ඇවිල්ලා තියෙනවා. ඔයාලට දැන් මේකට තව ස්ටුඩන්ට් කෙනෙක්ව මෙතනට ඇඩ් කරන්න ඕන නම් මෙතනට ගිහිල්ලා ඔයාලට තව කෙනෙක් ඇඩ් කරන්න පුළුවන්. දැන් මම මේක ඇඩ් කරන කසුන් කියලා කෙනෙක්ව. එතකොට මම මේක රන් කරාට පස්සේ මේක
කසුන් කියන කෙනාවත් එන්න ඕන. දැන් ඔයා ඩේටාබේස් එකක් වගේ යූස් කරනවා නම් ඔය ඩේටාබේස් එකෙන් ඩේටා ගන්නවා නම් ඔයාට ගන්න දෙන්නේ මෙතනින් ඩේටාබේස් එකක් කතා කරලා. එතකොට මෙතනින් ඩේටාබේස් එක යූස් කරලා මෙතනට ඩේටා ටික අරගෙන ඔයාට මේ මොඩල් එකට ඇටෑච් කරලා යවන්න තියෙනවා. එතකොට මේ මොඩල් එක ත්‍රූ ගිහිල්ලා එයා මෙතනට එනවා. එතකොට ඔයාගේ page එකට ලෝඩ් වෙනවා. දැන් ඔයාට පේනවා කසුන් කියලා අප්ඩේට් වුණා. දැන් ඔයා මේකේ මේ ඉන්ස්පෙක්ට් කරලා බලුවොත් මේ network එක ත්‍රූ මොකද්ද ලෝඩ් වෙන්නේ කියලා. එයාට මේක රීෆ්‍රෙෂ් කරාට පස්සේ පේනවා මොකද්ද ලෝඩ් වෙන්නේ කියලා ඔයාගේ browser එකට. මේ browser එකේ ලෝඩ් වෙලා තියෙන්නේ මේ student.html කියලා එක page එකක් විතරයි. එතකොට මේ page එක ගත්තාම මේක මෙන්න මෙන්න මේක තමයි අර generate කරලා තියෙන අර th tag ගනම්ම නම් ඒ මොකුත් නැහැ මේකේ. එතකොට මේකේ ලස්සන html එකක් තමයි අර serve එකෙන් generate කරලා තියෙන්නේ theme template engine එක විසින්. එතකොට ඔහොම තමයි සාමාන්‍යයෙන් නිකන් අපිට data එකක් පෙන්න ගන්න තියෙන්නේ. ඒත් එක්කම අපිට මේ theme leaf වලින් පුළුවන් මේ data එකක් අනිත් පැත්තට යන, ඒ කියන්නේ form එකක් submit කරනවා වගේ වැඩ කරන්න පුළුවන්. එහෙම කරන්න ඕන නැත්නම් අපිට තේරුමක් නැහැනේ. එතකොට ඒක කරන්න අපිට මේ theme leaf වලින් අපිට පුළුවන් form එකක් වගේ හදන්න. මම මේක ඔයගලන්ට පෙන්වන්නම්. ඒ වගේ example හැමුත්. එතකොට මම මෙතන මේ html එකක් හදාගන්න form .html එකක් හදනවා. එතකොට ඕකේ මම form එකක් දාන්නේ. එතකොට මුලින්ම කියන්න ඕන මේක මේ theme div එකක් කියලා. එතකොට මේකට theme leaf එකක් කියලා කියන්න අපිට දාගන්න වෙනවා උඩට අර අපි දැම්මා වගේ ඔන්න ඔය විදිහට ගත්තා. හරි, ඊට පස්සේ දැන් මම මෙතන form එක ලියන්න යන්නේ. මට එතකොට form ලියලා ඊට පස්සේ මට action එකට දෙන්න පුළුවන් මේක කොහෙද submit වෙන්න ඕන කියලා. එතකොට මේක සාමාන්‍ය ෆෝම් එකක් සබ්මිට් වෙනකොට අපි දෙන්නේ කොතනටද සබ්මිට් වෙන්න කියලා අපි දෙනවා. දැන් මේකෙදී අපි මේ theme leaf යූස් කරන හින්දා අපිට මේකේ තියෙනවා th. action කියලා ටැග් එකක්. එතකොට අපි මේ යූස් කරන්නේ th. action කියන එක. ඒක යූස් කරලා පස්සේ අපිට දෙන්න පුළුවන් අපේ control එකේ කොහෙටද hit වෙන්න ඕන කියලා. එතකොට මම දෙන්නම් නික control එකේ හිමඩ hit වෙනවා නික create කියලා තැනක් තියෙනවා. එතන තමයි මට හිට වෙන්න ඕන. එතකොට මම ඒක දෙනවා මේ විදිහට. එතකොට මගේ create කියලා routing එකක් තියෙනවා. ඒක තමයි හිට වෙන්න ඕන. එතකොට මගේ object එක student කෙනෙක්ව තමයි මම create කරන්න යන්නේ. එතකොට th.object සමානයි මම ස්ටුඩන්ට් කෙනෙක්ව තමයි ක්‍රියේට් කරන්න යන්නේ. එතකොට මම දෙනවා ස්ටුඩන්ට්. ඊට පස්සේ මෙතඩ් එක මම දෙනවා post කියලා. මොකද මට post request එකක් තමයි යවන්න ඕන. ඒක ස්ටුඩන්ට් හදන්න. ඊට පස්සේ මම මේ form එක ඇතුලට දෙන්න ඕන මේ පීටැක් එකක් දාලා දෙන්න. නේම් එකයි ඊට පස්සේ අපි දෙමු මෙතන ඉන්පුට් එකක්. මෙතන ටයිප් එක ටෙක්ස්ට්. ඊට පස්සේ ෆීල්ඩ් එක th.field එක කියලා දෙන්න ඕන. අපි ඔන්න ඔය විදිහට දෙන්න පුළුවන් අපිට මේ නේම් කියලා. එතකොට මොකද මේ මෙහෙම දෙනවා වෙන්නේ මේ ස්ටුඩන්ට් කියන ඔබ්ජෙක්ට් එක මේ ෆෝම් එකට අරගෙන ෆෝම් ඔබ්ජෙක්ට් එකේ තියෙන නම කියන එක තමයි මේ විස්තා දාලා මේ විදිහට ලිව්වම එතන තේරුම. ඔය වගේ අපි තව එකක් හදාගමු මේ මැසේජ් කියන එක sorry age කියන එකට. ඒකෙත් අපි දාගන්නවා ටෙක්ස්ට් එකක්. ඊට පස්සේ ෆීල් එක මෙතන age.
මෙතන රන් කරන්න කලින් අපි මේ ක්‍රියේට් කරලා මේ මෙතඩ් එකක් හදා ගන්න ඕන මේ URL මැපින් එකක් හදා ගන්න. එතකොට අපි රික්වෙස්ට් මැපින් එකක් හදා ගන්න ඕන. මම දැන් මෙතන අපේ කන්ට්‍රෝල් එක තියෙනවා. කන්ට්‍රෝල් එකේ මම තාම මෙතඩ් එකක් හදා ගන්නවා. ඒක මොකද්ද? ක්‍රියේට් මට මේකේ HTTP request කියන එක දැනට අවශ්‍ය නැහැ. ඒක හින්දා මම ඒක අයින් කරනවා. ඔන්න ඒක තියන්නත් පුළුවන් ඔයගලන්ට. ඒක ප්‍රශ්නයක් නැහැ. ඔයගලන්ට මේකෙදි ඇඩ් කරගන්න ඕන මේ annotation එකක් මේ තියෙනවා @model attribute කියලා. ඒ model attribute එකට student type එකක් student ඔන්න විදියට දෙන්න ඕන. ඔහොම දෙන්න ඕන. මම මේ ටික අයින් කරගන්න. එතකොට create student කියලා මම මෙතඩ් එක හදනවා. මේ මෙතඩ් එකේ නම එච්චර issue එකක් නැහැ. ඔයාලට මෙන්න මේකේ නම හරියට දෙන්න ඕන. එකම නමින් මේ මැපින් දෙකක් තිබ්බොත් issue එකක් එනවා. මැපින් දෙකක් තියෙනකොට get සහ post කියන ඒ HTTP request වර්ග තියෙනවානේ. get post patch put ඔය වගේ වෙන වෙන වර්ග වලට වට එහෙම තියෙන issue එකක් නැහැ. එකම දැන් get එකට එකම නමින් දෙකක් තියෙන්න බෑ. නැත්නම් post එකට එකම නමින් දෙකක් තියෙන්න බෑ. මෙතන create එකට තව create එකක් තියෙන්න බෑ. එකම post එකක් නේද? අපි post එකක් මේකට එවන්නේ. එතකොට මේකේ create student කියලා මම මෙතන දෙක තියෙනවා. එතකොට මේකෙන් කරන්නේ මේ student ඔබ මේකෙන් අල්ලගෙන අපිට ඕන එකක් ගන්න පුළුවන්. දැන් මම සරලව මෙතන මේ නිකන් system out. print එකක් දෙන්න. මේ student. get age එකයි මේ student ගේ නමයි මෙතන නිකන් print කරනවා. ඔයාලට ඕන එක database එකේ print කරන්න පුළුවන්. ඒක මම මෙතනදී කතා කරන්න යන්නේ නැහැ. ඒක අපි ඉස්සරහදි කතා කරමු කොහොමද ඒක කරන්නේ කියලා. database connection හදන්නේ කොහොමද hibernate ඔය දේවල් එක. හරි. එතකොට ඔහොම දුන්නට පස්සේ ඔයාලට තියෙන්නේ create එකට දුන්නට පස්සේ මෙතන එක print වෙනවා. ඊට පස්සේ මෙතනින් දෙන්නේ ඒක print වුණාට පස්සේ කොයි page එකටද මේක direct කරන්නේ කියලා. දැන් මේකෙදි load කරන්න කියලා කියන්නේ අපෝ students කියන එකම තමයි load කරන්න කියන්නේ. ඒක ප්‍රශ්න නැහැ. ඔයාලට ඒක හදන්න පුළුවන්. මේක forward කරන්න පුළුවන් කොහෙටද යන්න ඕන කියලා ට්‍රැෆික්. ඔයගෙ ගොඩක් දේවල් කරන්න පුළුවන්. දැන් මම මේ students කියන එකම load කරවන්න. එතකොට මෙතන ඊට පස්සේ මේකේ අපිට මේ form කියන එක ගන්න mapping එකක් ඕන. දැන් මේ තියෙන්නේ create එකටනේ. එතකොට මම එකක් හදන්නම්. new student ඔන්න ඔය විදිහට. එතකොට මේකෙදි මට මේක අවශ්‍ය නැහැ. මොකද මගේ ඒ ෆෝම් එකට මම කිසිම දෙයක් පාස් කරන්න නැහැ. ෆෝම් එකට පාස් කරන්න නැහැ කිව්වට මෙතන මට ෆෝම් එකට පාස් කරන්න ඕන ස්ටුඩන්ට් කෙනෙක්ව. මොකද ඒ පාස් කරන ස්ටුඩන්ට් තමයි එයා ඒක ඇතුළේදී මේ अटैच कर दी स्टूडेंट एम टी स्टूडेंट का स्टूडेंट ऐड करना मॉडल ऐड पास करना मगे टेम्पलेट टेम्पलेट मेन मे स्टूडेंट के लिए ऐड करने का तमाय मेन मेतनी सॉरी मेन मेन मेतनी अरगेना एक अदाल नामगम वैसे मेतनी सेट कर इतकोट अभी दम इक रन कर बल अभी दंग न्यू स्टूडेंट के निकट गया पास स्टूडेंट ऑब्जेक्ट टैग है दिला अभी व्यू एकटेना व्यू एक आवट पास व्यू अभी कैंपति दिन पुलाट पास अभी क्रिएट मेथड दोल एक अभी सैंड कर रहा एक अभी प्रिंटना मे लगे और अभी आप एंड गोल वे
හරි ඇප්ලිකේෂන් එක රන් වුණා. අපි බලමු new student. යහම හරි අපිට එනවා මේ එකක් අපි මෙතන දෙමු. තිසර කියලා age එක 26 කියලා. හරි sorry මේකෙදි මට submit button එකක් දාන්න අමතක වුණා. එතකොට අපිට submit එකක් දාන්න වෙනව නැත්නම් ඉතින් මේ form එක submit කරන්න වෙන්නේ නැහැ. එතකොට මම මෙතනට ගිහලා submit button එකකුත් දාන්නම් මේකට. හරි අපේ submit button එක තියෙනවා. දැන් මම තිසර කියලා. सबमिट कर अभी मिन्न मैं पेज लोड मे पेज लोड विनकोट पड़पेना मिन्न मेतन मे प्रिंटेना विसी हय तीसरा कीलाको मेक मेम लोडेलाड़पेना मे पेज के लोडन मेतन मे मुकुत हिस्स मेक लोडी मे मिता रउटिंग क्रिएट की रउटिंग की मेक हिस्ट इकट हेतु मे फोम की तेरना मेकिंग अभी अभी मे सबमिट के कथा मेन मे क्रिएट की कंट्रोल के क्रिएट की मेरी अभी पात कड़ता अभी अभी रिक्वेस्ट मैपिंग क्रिएट क्रिएट के मैं स्टूडेंट लिस्ट कड़ता स्टूडेंट्स की रिटर्न का उन्ना स्टूडेंट के रिटर्न का स्टूडेंट लिस्ट का मेतन रिटर्न मुखद मिन्न मेकेतम स्टूडेंट लिस्ट का रिटर्न करें मे मेथड निकल स्टूडेंट के क्लास रिटर्न के लिए मे सारी टेम्पलेट के दिन के लिए तीन स्टूडेंट टेम्पलेट के लोड करना लोड कर लिया बल मे स्टूडेंट लिस्ट के लिए तीन इतना मुखद प्रिंट एक इतना हिस्सा दें तेरना मेके अभी अभी इनपुट कर डेटा टीका मेतन प्रिंट तीना सबमिट कर फॉर्म अभी जावा अतुलटाइल तीन डेटा टीका जावा अभी कंट्रोल के अतुलटाइल तीना कंट्रोल की मेन मेतन इतम प्रिंट तीन अभी ओन ना मेहमे अनुकूल स्टूडेंट लिस्ट का लिस्ट सैट का अनुकूल अल स्टूडेंट इधट मेहमे अनुकूल स्टूडेंट डॉट सैट ऐड मेन मे स्टूडेंट इतकोट वाट बुलाकूल मेतन प्रिंट उत्तना अतन एनोण पेज की रोड एनोण ऐड करना हरि न्यू स्टूडेंट इकटे अना हरी मैं दिना कानुष्काय सबमिट करना सबमिट कर हम क्रिएट कर सॉरी आगे नहीं मम्मी के मॉडल बाइन कलर है अभी लिस्ट मॉडल एट्रिब्यूट किया मैंने मे भी मे के बाइन करना अदान स्टूडेंट लिस्ट एक प्रिंट उन्हें नहीं अरे इतकोट मेट कार्ड पास प्रिंटना वैदेवा अद कथाकार आवाशन मे तीम लीफ कहमद तीम लीफ मुखद कहमद वेडगरानी तिखम तीम लीफ कर पास गुडकड़ तीन मम्मी है पोडी दिखा ईडिया कथाकर अभी बल रुलाशिक सबमिट कर अरे दंपेना मेतना तीन टेक्नोलॉजी එතකොට සමහර අවස්ථාවලදී මම පර්සනලි දන්නවා මේ තිම් ලීෆ්
යූස් කරලා අපිට වැඩේ ලේසියෙන් කරගන්න පුළුවන් අවස්ථා තියෙනවා. අපි මේ වීඩියෝ සීරීස් එකේ තිම් ලීෆ් ගැන ඉස්සරහට තව කතා කරන්නේ නැහැ. මොකද ඉන්ඩස්ට්‍රි එකේ වැඩ කරනකොට තිම් ලීෆ් වලට වඩා වෙන ටෙක්නොලොජිස් තියෙනවා. ඕගොල්ලෝ දැනගන්න ඕන මේ එන්ටර්ප්‍රයිස් ඇප්ලිකේෂන් එක ඩෙවලොප් කරනකොට. ඒ වුණාට ඕගොල්ලන්ට අවශ්‍ය වෙන හින්දා තමයි මේ වීඩියෝ එක මම කරේ. එහෙනම් ඕගොල්ලන්ගේ තියෙන ප්‍රශ්න අපේ කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න නැත්නම් අපේ Facebook page එකට මැසේජ් එකක් දාලා කියන්න. යාළුවෝටත් බලන්න ෂෙයා කරන්න. එහෙනම් අදරම ගිහලා එන්න මිස අඩ් වලින් මම තාරුක. Thank you.